ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ රසම රස රොටි එකක්. පුංචි වෙලාවකදී ලේසියෙන් ඔයාලට හදන්න පුළුවන් රෙසිපි එකක් මේක. මේ රෙසිපි එකට ඔයාලට ඕන කරන්නේ එක පිටි කෝප්පයයි. එක ලුණු ගෙඩියක් එක බිත්තරයක් තියෙනවා නම් රසයට ඔයාලට හදා ගන්න පුළුවන්. හවසට තේ එකක් බොන්න උදේ කෑමට රෑ කෑමට ලේසියෙන්ම හදන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි කෝප්පයක් ග්‍රෑම් වලින් නම් 150ක්. ඒකටම එකතු කරනවා ලුණු තේ හැඳි භාගයක්. මුලින්ම අපිට පුළුවන් මේ ටික චුට්ටක් කවලම් කරගන්න. ඊළඟට වතුර අවශ්‍ය තරමට දාලා ඝන ඩෝ එකක් අනා ගන්න. මෙන්න මේ වගේ තමයි අපේ ඩෝ එක තියෙන්නේ. දැන් අපිට පුළුවන් කවර් කරලා විනාඩි 10ක් 15ක් පැත්තකින් තියලා තියන්න. දැන් මේ අතරේදී හරිම ලේසි කරි එකක් මම ඔයාලට කියලා දෙන්නම්. මෙතන මම අරගෙන තියෙනවා චොප් කරගත්ත රටලුණු ගෙඩියක්. ඒකටම එකතු කරනවා අමු මිරිස් කරල් දෙකක්. කරපිංච ලොකු ඉත්තක්. ඊළඟට මම එකතු කරනවා මිරිස් කුඩු තේ හැඳි භාගයක් තේ හැන්දත් අතර. කෑලි මිරිස් තේ හැඳි 2ක් 3ක් වගේ. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ලුණු කුඩු ඔයාලගේ රස අනුව ගන්න. මේ මිරිස් ප්‍රමාණය ලුණු ප්‍රමාණය ඔයාලගේ කැමැත්ත අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් මේ ටික ඔක්කොම හොඳට කවලම් කරන්න. එතකොට අපේ කරි එක ලෑස්ති. මම දැන් මේ බෝල් එකට එකතු කරනවා බිත්තරයක්. ඊළඟට අපි කලින් හදාගත්ත ලුණු මිශ්‍රණය එකතු කරලා මෙන්න මේ වගේ හොඳට කවලම් කර ගන්නවා. දැන් අපේ ඩෝ එක මෙන්න මේ වගේ හොඳට මෘදු වෙලා තියෙනවා. මම දැන් කරන්නේ පිටි චුට්ටක් ඉහලා අපේ ඩෝ එක කොටස් 4කට වෙන් කරනවා. ඊළඟට අපිට පුළුවන් හැම කොටසක්ම මේ වගේ බෝල වගේ හදා ගන්න. දැන් හොඳට පිටි ඉහලා එක කොටසක් අරගෙන පුළුවන් තරම් තුනී කරන්න. පිටි ඉහලා හරව මෙන්න මේ වගේ තුනී කරන්න. ඊළඟට මම කරන්නේ මිශ්‍රණයෙන් ටිකක් මැදට දාලා මේ වගේ වටේට වතුර තවරනවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ හැඩයට නවා ගන්න. මම දැන් මේ පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. දැන් අපිට පුළුවන් රොටි ටික දාලා ලස්සන පාටට හදා ගන්න.
මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම අපිට පුළුවන් පිඟානකට මාරු කර ගන්න. සාමාන්‍ය බිත්තර රොටි වලට වඩා වෙනස්ම රසයක් තියෙනවා. සැරට රසට තියෙන බිත්තර රොටි එකක් මේක. පුංචි වෙලාවකදී ඔයාලට ලේසියෙන් හදන්න පුළුවන්. හවස තේ වෙලාවට ප්ලේන් ටී එකක් එක හොඳටම ගැලපෙනවා. උදේ කෑමට රෑ කෑමට දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට උනත් හොඳටම ගැලපෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.